ආයුබෝවන් ටීචර්. ආයුබෝවන් ටීචර්. ආයුබෝවන් ටීචර්. රාණුකි. අපි අද 9 පොත පටන් ගන්නවා කිව්වා. එතකොට මේක තමයි තියෙන පොත. මේක තමයි යන පොත. හරි තව එකක් තියෙනවා 9 එක පොත. මේ පොත් දෙකක් තියෙනවා. මෙන්න මේක 9 එක වෙනස් වෙන්නේ නැහැ පොත් මේවමයි යන්නේ. මේ පොතයි මෙන්න මේ පොතයි. මේ විදිහට 9 පොත් දෙකක් යනවා. එතකොට ඉතින් යාළුවෝ වටපිටාවේ අයියලා අක්කලා ඉන්නවා නම් මේ පොත ඔයගොල්ලන්ට මේ ඉතින් හොයාගන්න පුළුවන්. පොත් හොයාගත්ත අය කවුද? වියන්ගේ පොතක් හොයාගෙන. වියන්ගේ විරන්‍යා. පොතක් හොයාගෙන කියන්න අපිට පළවෙනි පාඩමේ නම. ශුද්ධ ජීවීන්ගේ භාවිත. එතකොට පළවෙනි පාඩම ක්ෂුද්‍ර ජීවීන්ගේ භාවිත 9.1 ක්ෂුද්‍ර ජීවීන්ගේ භාවිත. ලියාගමුක පාඩමේ නම. ක්ෂුද්‍ර ජීවීන්ගේ භාවිත. ඔසන අපුලෙන් ලියාගන්න. ඒක තමයි පළවෙනි පාඩම. දැන් අද ඉඳලා මේ 9 පොත යන්නේ හරි. ක්ෂුද්‍ර ජීවීන්ගේ භාවිත. එතකොට ක්ෂුද්‍ර ජීවීන් කාණ්ඩ කීයද? ඔක්කොම ක්ෂුද්‍ර ජීවී කාණ්ඩ මතක් කරන කාණ්ඩ කියන්න. බැක්ටීරියා, බැක්ටීරියා කියලා જાතියක් ඉන්නවා. දිලීර, පිලීර, ප්‍රොටෝසෝවා, ප්‍රොටෝසෝවා, ඇල්ගී, ඇල්ගී, වෛරස, වෛරස කියලා පහක් තියෙනවා. එතකොට ක්ෂුද්‍ර ජීවී කාණ්ඩ 5යි. ලියාගමුකෝ අපි එහෙම ක්ෂුද්‍ර ජීවී කාණ්ඩ 5කි. ක්ෂුද්‍ර ජීවී කාණ්ඩ 5කි. දැන් අපි කාණ්ඩ 5 ලියා ගන්නවා. ලියාගෙන එක බලමු. අපේ චුට්ටක් බලලා ලියන්න. ජීවී කාණ්ඩ 5.
අපි අටේදී තනි සෛලයකින් හරි කොහොමද? තනි සෛලයකින් හෝ සෛල සෛල කිහිපයකින් කිහිපයකින් පියවි ඇසට පෙනෙන හා නොපෙනෙන ජීවීන් ක්ෂුද්‍ර ජීවීන් ලෙස හඳුන්වයි. අන්න ඒ උන්ට තමයි ක්ෂුද්‍ර ජීවීන් කියන්නේ. තනි සෛලයකින් හරි සෛල කිහිපයකින් හරි සෑදී ඇති. තනිව ගත්තාම එක ගත්තාම පියවි ඇසට නොපෙනෙන ජීවීන් ක්ෂුද්‍ර ජීවීන් ලෙස හැඳින්වේ. අපි එම ලියාගමුකෝ අර්ථ දැක්වීම. මොකක්ද අර්ථ දැක්වීම? තනි සෛලයකින් හෝ සෛල කිහිපයකින් සෛලයකින් හෝ සෛල කිහිපයකින් සෑදී ඇති. තනි සෛලයකින් හෝ සෛල කිහිපයකින් සෑදී ඇති. තනිව ගත් කල තනිව කියන්නේ එකෙක් තනිව ගත් කල පියවි ඇසට තනිව ගත් කල පියවි ඇසට පැහැදිලිව නොපෙනෙන ජීවීන් පැහැදිලිව නොපෙනෙන ජීවීන් ක්ෂුද්‍ර ජීවීන් ලෙස හැඳින්වේ. ඔක අටේ ලියලයි තියෙන්නේ. ආයෙ ලිව්වද? කොහෙද ඉන්නේ මේ ක්ෂුද්‍ර ජීවීන් අටේ කියා දීලා තියෙන්නේ? කොහෙද ඉන්නේ ක්ෂුද්‍ර ජීවීන්? කොහෙද ඉන්නේ? හැමතැනම ඉන්න නැති තැනක් නෑ. මේ ක්ෂුද්‍ර ජීවීන් හැමතැනම ඉන්නවා. උණුදිය උල්පත් වල හිටන් ඉන්නවා. අයිස් කඳු වලත් ඉන්නවා. අපේ සම මත පිට ආහාර ජීර්ණ පද්ධතිය නියපොතු අස්සේ සම මත මිලියන බිලියන ට්‍රිලියන ගණන් ඉන්නේ. ආහාර ජීර්ණ පද්ධතිය මතක් කරන්න එපා. මුඛ කෝරයෙන් පටන් අරගෙන ජීර්ණ පද්ධතිය අවසානයේ දක්වා විශාල සංඛ්‍යාවක් ඉන්නවා මේක. ඒ උන් තමයි ක්ෂුද්‍ර ජීවි. එතන අපි ලියන්න යන්නේ මේගොල්ල හැමතැනම ඉන්නවා කියලා. ලියාගමුකෝ ක්ෂුද්‍ර ජීවීන්
ක්ෂුද්‍ර ජීවීන් වායු ගෝලය කවුද අශේන්ගේ අම්මද? ඔව් ටීචර්. අම්මා ඇවිල්ලා බලනද පුතා වැඩ කරනවද බොරු කරනවද කියලා. ක්ෂුද්‍ර ජීවීන් වායු ගෝලය ජලය පස නැති තැනක් නැහැ. ඉතින් මේ හැම තැනම ලියන්න. පස ජීවි දේහ මත හා තුල හිම කඳු කියන්නේ අයිස්. හිම කඳු කාන්තාර හිම කඳු කාන්තාර ආයේ කොහෙද ලියන්නේ? සාගර පතුල කුණුදිය උල්පත් ටීචර් ලවණ වගුරු. ලවණ සහිත වගුරු ජලයේ ලවණ සහිත වගුරු ජලයේ පවා දැකිය හැකිය. ලවණ සහිත වගුරු ජලයේ පවා දැකිය හැකිය. දැන් අපි ලියපු පිළිවෙලටමයි කතා කරන්නේ. ඒ නිසා ඉස්සෙල්ලම කතා කරන්නේ බැක්ටීරියා ගැන. බැක්ටීරියාලා ගැන. එතකොට මේ පොතේ දාලා තියෙනවා බැක්ටීරියාවක රූපයක්. මෙන්න මෙතන මේ ඔයගොල්ලෝ පොත. මෙන්න මෙතන දාලා තියෙනවා මේ බැක්ටීරියාවක රූපයක් මේ. ඒකසෛලික අන්වීක්ෂීය ජීවී කාණ්ඩයේ දේහය විවිධ හැඩ සහිතය. පෘථිවිය මත ඉතා පුළුල් පරාසයක් කිව්වේ හැම තැනම මුන් ඉන්නවා කියන එකයි. එතකොට අපි දැන් ලියන්න යන්නේ බැක්ටීරියා ගැන. ඒ නිසා ආපහු මාතෘකාවක් ලියා ගන්න. බැක්ටීරියා කියලා. එතකොට මේගොල්ලෝ මේ එක හැඩ හැඩ කියන්නේ හැඩ ඉතින් 4ක් තියෙනවා. දැන් කතා කරන්නේ බැක්ටීරියා ගැන.
තියෙනවා. දැන් අපේ පළවෙනි කාණ්ඩය. මෙන්න මෙහෙම කට්ටියක් ඉන්නවා නිකන් පිපිඤ්ඤා ගෙඩිය වගේ. තව කාණ්ඩයක් ඉන්නවා බෝල. තව ඉන්නවා නිකන් කොමාව වගේ මේ. මේගොල්ලෝ තමයි මේ જાති එක්කෙනෙක් තමයි කොලරාව එහෙම හදන්නේ. කොමාව වගේ. තව එක්කෙනෙක් ඉන්නවා බණුවා. එතන බැක්ටීරියා ඔන්න ඔය 4 වර්ගයෙන්ම ඉන්නවා. මේ පිපිඤ්ඤා ගෙඩිය වගේ උන් ඉන්නවා, බෝල වගේ උන් ඉන්නවා, කොමා මගේ කොලරාව හදන්නේ මෙන්න මේ අයට කියන විබ්‍රියෝ කොලරේ කිය. කොමාවක් වගේ. මේ පණුවෙක් වගේ. ඔන්න බැක්ටීරියා. එතකොට ලියාගන්න වාක්‍යයක් බැක්ටීරියා විවිධ හැඩවලින් නැත. විවිධ හැඩවලින් නැත. ඔන්න ඇඳ ගන්න මේ හැඩ 4. හරි ටීචර්. මං විශාල කරලා අඳින්නයි හදන්නේ. ඒකෙත් විශාල කරලා මෙන්න මේකව විශාල කරලා අඳින්න හදන්නේ. විශාල කරලා අඳිනවා වගේ මං අඳින්නේ උගේ කැපුමක් අඳින්නේ. ඒ නිසා ඇතුලේ තියෙන ඒවා අපිට පේනවා. මේ පිපිඤ්ඤා ගෙඩිය වගේ මම මේක මේ කපලා අඳින්නේ. එතකොට ඔක්කොම හැබැයි සමාන වටේටම තියෙනවා. අර දලඹුවාගේ තියෙන නිකන් කෙලිකෙලි ටීචර් නිකන් රඹුටන් ගෙඩිය වගේ. රඹුටන් ගෙඩි දැකලා තියෙනවද?
එතන මේවට කියනවා නමක් මේ පිළයි කියන. අර දලඹ වගේ තියනවා වගේ නිකන් බෝ බෝ වගේ තියෙනවා. එතකොට හැමෝටම නෙවෙයි. සමහර උන්ට තියෙන ඕනම කෙන්දා. සමහර උන්ට දිනක් ඇති දෙකක්. ඒවට කියන්නේ කශිකා. කෙන්දි තියෙන. එතන න්‍යෂ්ටියක් නැහැ. න්‍යෂ්ටියක් නැහැ. හැබැයි මේ විදිහට මෙහෙම න්‍යෂ්ටික ද්‍රව්‍ය තියෙනවා. මේවා න්‍යෂ්ටියක් නැහැ බැක්ටීරියාවන්ට. හැබැයි න්‍යෂ්ටික ද්‍රව්‍යයක් තියෙනවා. දැන් එකෙන් කොහොමද අච්චුවටේ දාලා තියෙන එක මම මේ ඇන්දේ. ඒත් මොකද්ද මේකෙද්ද මේ බැක්ටීරියාවක්. ටීචර් ඇඳ ගන්නද? ලස්සනට ඇඳලා. බැක්ටීරියාවක් දෙකට කපපු එකෙක් මේ ඇන්දේ.
හරි ටීචර්. මේගොල්ලෝ අන්වීක්ෂීයයි. අන්වීක්ෂීය කියන්නේ ඇහැට පේන්නේ නෑ. අන්වීක්ෂීය නම් පේනවා. එතකොට අන්වීක්ෂීයයි. අන්වීක්ෂීය ජීවි කාණ්ඩයක් තමයි මේගොල්ලෝ. එහෙනම් ලියාගමු ඔතෙන්ට බැක්ටීරියා ගැන දැන් ලියන්න. ඒක සෛලික එක සෛලයයි. කෝ එක සෛලේ මේ තියෙන එක සෛලයයි. එක සෛලයයි. ඒක සෛලික ඒක සෛලික අන්වීක්ෂීය ඒක සෛලික අන්වීක්ෂීය ජීවී කාණ්ඩකි. මිනිසාට රෝග සාදයි. මිනිසාට රෝග සාදයි. ආහාරය නරක කරයි. එතන මිනිසාට හදන ලෙඩ මොනවද කියලායි බලන්න යන්නේ. මේ බැක්ටීරියා ඇහැට පේන්නේ ඇහැට පේන්නේ. ඒ නිසා උන් කිසි කරදරයක් නැතුව අපේ නාස් මාර්ගය ඔස්සේ යනවා. නාස් මාර්ගය ඔස්සේ ගිහිල්ලා වාතය හරහා යනවා පෙනහළු වලට. අපි වතුර බොනකොට වතුරත් එක්ක අපේ ආහාර ජීර්ණ පද්ධතියට ඇතුල් වෙනවා. ඔහොම වෙලා මේගොල්ලෝ මොකද කරන්නේ අපිට ලෙඩ හදනවා. දැන් අපි ලියන්න යන්නේ බැක්ටීරියාවන් මගින් සෑදෙන රෝග. බැක්ටීරියාවන් මගින් සෑදෙන රෝග. මොනවද රෝග කියනවාද? එකක් දෙකක් තුනක්. ක්ෂය රෝගය, උණසන්නිපාතය, ලාදුරු. අපි ලියමු එක ක්ෂය රෝගය. ක්ෂය රෝගය. මොකද්ද බලමු ක්ෂය රෝගය කියන්නේ? ක්ෂය රෝගය බලන්න ක්ෂය රෝගය හැදෙන හැටි. මේ නාස් මාර්ගයෙන් ඇතුල් වෙනවා. විස බීජ. එහෙම නැත්නම් ඉතින් මුඛයෙන් එන්න පුළුවන්. මෙතන දෙකම එකට සම්බන්ධයි. වාතය ඇවිල්ලා ඒ උන් කොහෙද යන්නේ? මේ මං අඳින්න පෙනහළු දෙක. මේ උන් දැන් මොකද වෙන්නේ? මේ මාර්ගය ඔස්සේ එනවා. ඇහැට පේන්නේ නැහනේ. ඇවිල්ලා හරි පෙනහැල්ලට ආවා. ඇවිල්ලා මේ උන් තම වර්ගය බෝ කරලා සංඛ්‍යාව මොකක් කරනවද? සංඛ්‍යාව වැඩි කරනවා. ඔන්න ක්ෂය රෝගය. බැක්ටීරියාවකින් හැදේ. දැන් මොකද වෙන්නේ මෙහෙම වුණාම? ආපෝ කෑස්ස කියන්නේ කහිනවා මෙවුන් එළියට දාන්න අපි. මෙවුන් ඉවත් කරන්න. උද්දුම කෑස්ස. ගමේ ගොඩේ මේකට කියන්නේ කාසේ කියලා.
කාසි කියන්නේ කහිනවා ඉවරයක් නෑ. අන්තිමට මොකද වෙන්නේ? කැහැලා පෙනහලු කැඩිලා. පෙනහැලි වල කෑලි ලේ එක්ක කැස්සෙන. අන්නේ ලෙඩේට කියන්නේ ක්ෂය රෝගය කියලා. බෙහෙත් තියනවද? ඔව් බෙහෙත් තියෙනවා. අපි බෙහෙත් කියන්නේ යන්නේ නැහැ නේ කැහ කැහ ඉන්නව නිසා. ඒක තමයි වෙලා. එතකොට මේ විදිහම අනිත් ලෙඩේ තමයි අපි එක ලිව්වා ක්ෂය රෝගය. මේ විදිහම අනිත් ලෙඩේ තමයි මොකද්ද? නියුමෝනියා. අහලා ඇති නියුමෝනියාව. උතර නියුමෝනියාව කියන්නේ මොකද්ද? මේ විදිහටම බැක්ටීරියා පෙනහළු වල ආසාදනය වෙනවා. ටික දවසක් යනකොට මේ පෙනහළු වල යට වතුර වගේ දියර එකතු වෙනවා. අවසානයේ මොකද වෙන්නේ? අවසානයේ මාරාන්තිකයි. ඊට පස්සේ හරියට හුස්ම ගන්න බෑ. කැස්සෙනවා, උණ හැදෙනවා. කෙලවර ඉතින් මරණය තමයි. එතකොට දැන් ලියමු එක ක්ෂය රෝගය, දෙක නියුමෝනියාව. නියුමෝනියා. ඊළඟට අහලා ඇති ඔය ස්පිරිතාලෙම හරියට බෝඩ් ගහලා තියෙනවා ලාදුරු ගැන. ලාදුරු අහලා තියෙනවා. මොකද්ද වෙනවා කියන්නේ ලාදුරු වලට? මොකද්ද ලාදුරු බැක්ටීරියාවක්? මේ ඇඟිලි එහෙම හැලෙනවා. අන්න ලාදුරු. එතකොට ලාදුරු ලිය. ඊළඟ පිට ගැස්ම. ඕගොල්ලන්ට මම විදලා ඇත්තේ පිට ගැස්ම නැද්ද? පිට ගැස්මට බෙහෙත් විදලා ඇත්තේ. පිට ගැස්ම. හැබැයි ඉතින් විද්දට ප්‍රශ්නේ තියෙන අවුරුදු 5යි වැලිද. අවුරුදු 5න් පස්සේ යකඩණයක් ගන්නොත් ආයි විදින්න ඕනේ. හරි. පිට ගැස්ම. මොනවාගේද තියෙන්නේ පිට ගැස්ම බැක්ටීරියා? මලකඩ කාපු යකඩ ඇනවල. මලකඩ කාපු යකඩ ඇනවල ඉන්නවා පිට ගැස්ම හදන බැක්ටීරියා. දැන් ඇනේ ඇනුනහම උණුත් අපේ රුධිර ධාරාවට ඇතුල් වෙනවා. ඇතුල් වෙලා ඊට පස්සේ අපිට ලෙඩේ හදලා අපිව ඉවරයක් කරලම දානවා. හරි? හරියට බෙහෙත් නොගත්තොත් හරි තමයි. පිට ගැස්ම ලිව්වා. ඊළඟ උණ සන්නිපාතය. උණ සන්නිපාතය. උණ සන්නිපාතේ තව එකක් මී උණ අහලා තියෙනවා මී උණ. මීයන්ගේ මල පහ මුත්‍රා වලින් තමයි ඒ බැක්ටීරියාව එන්නේ. ඒ නිසා කියනවා මී උණ කියලා. ටීචර් කොලරාව කොලරාව ලියා ගන්න. කොලරාව අපිරිසිදු ජලයේ ඉන්නේ. තව එකක් ඇන්ත්‍රැක්ස්. ඇන්ත්‍රැක්ස්. එතකොට මේ බලන්න ඇඟිල්ලක ඉන්න බැක්ටීරියා. මේ ඇඟිල්ල මේ හාල්ලට වගේ තියෙන්නේ බැක්ටීරියා.
නිකන් බාස්මති හාල්ලට වගේ දිගට තියෙන. ඇඟිල්ල කටේ දැම්මම මොකද වෙන්නේ? ඇඟිලි කටේ දානව නේද? අත හොදන්න නැතුව බත් කනවා නේද? එතකොට මේ උන් ටික ඔක්කොම බඩට යනවා. අනිත් පැත්තෙන් තියෙන්නේ ඒගොල්ලන්ව ලොකු කරලා ඇඳලා එක නෙවෙයි 3යි 4යි 5යි 8 දෙනෙක් විතර ඉන්නවා. ඒගොල්ලන්ව විශාල කරලා තමයි අනිත් පැත්තේ තියෙන්නේ. ඔන්න බැක්ටීරියා. අපේ ඇඟේ හැමතැනම ඉන්නවා. ඇඟිල්ල විතර නෙවෙයි හැමතැනම ඉන්නවා. හරි. එතකොට මේ අපේ කටේ ඉන්න දත් අස්සේ ඉන්න බැක්ටීරියා මුඛ කුහරය තුළ ඉන්න බැක්ටීරියාවන් මේ බෝල එවුන් ඉන්නවා. මං කියවනේ බෝල හැඩේ උන් ඉන්නවා කියලා. ලොකු අය පොඩි අය බටව මහා අය ඔක්කොම ඉන්නවා. හරි. එතකොට ඒ මුඛ කුහරය තුළ ඉන්න බැක්ටීරියා මේ තවත් මුඛ කුහරය තුළ ඉන්න බැක්ටීරියා මේ උන් බොහෝ විට දුර්ගන්ධය ඇති කරන්න හේතු වෙනවා. සුවඳ නම් ඒකමකුත් නෑ නේද? එහෙනම් හිටියත් කමක් නෑ. දුර්ගන්ධය ඇති කරන්න හේතු වෙනවා. එතකොට ඔන්න බැක්ටීරියා කතාව හැමතැනම ඉන්නවා. ලෙඩ දානවා, ලෙඩ හදනවා. ලෙඩ විතරක් හදලා නිකන් ඉන්නේ මරලා තමයි නවතින්නේ. හරි ඇහැට පේන්නේ නැති වුණාට කොහොමද වැඩ? හරි. එතකොට මේගොල්ලෝ කොහොමද පැටවු දාන්නේ? පැටවු දාන හැටි බලන්න. එකෙන් කොහොමද තව සංඛ්‍යාවක් හැදෙන්නේ? කොහොමද හැදෙන්නේ? මේ එකෙක් මෙයා ටික දවසක් යනකොට අන්න ඔහොම මැද්දෙන් හීනි වෙනවා. හීනි වෙලා තව ටිකක් මෙතන හීනි කරගෙන මෙයා දෙකට කැඩෙනවා. දැන් බැක්ටීරියාලා කී දෙනෙක් හැදුනද? දෙන්නෙක් හැදුනා. එතකොට ඔන්න ඔය විදිහට මේගොල්ල සම වර්ගයා බෝ කරනකෝ අම්මා. අම්මනේ. අම්මා තමයි දෙකට කැඩුවේ. එතකොට මේ ක්‍රියාවලියට කියනවා මොකක් කියලාද? දෙකට කැඩෙන නිසා කියනවා. ද්වි කියන්නේ දෙකයි. ද්වි ඛණ්ඩනය කියලා කියනවා. ද්වි ඛණ්ඩනය කියලා කියන්නේ දෙකට කැඩෙනවා. එහෙනම් ලියාගමු බැක්ටීරියා ද්වි ඛණ්ඩනයෙන් බැක්ටීරියා ද්වි ඛණ්ඩනයෙන් සම වර්ගයා බෝ කරයි. බැක්ටීරියා ද්වි ඛණ්ඩනයෙන් සම වර්ගයා බෝ කරයි. මේ රූපයක ද්වි ඛණ්ඩනය සම වර්ගයා බෝ කරන හැටි.
මේගොල්ලන්ට කියන්නේ දුහිතෘ. දුහිතෘ සෛල. දුහිතෘ සෛල කියන්නේ දුව කියන එකනේ දුවලා දෙන්නයි. පැටව් දෙන්නයි. දැන් දී කණ්ඩණයෙන් තම වර්ගයා බෝ කරමු. දැන් අපි යනවා ඊළඟ කාණ්ඩෙට. ඊළඟ කාණ්ඩේ ලියා ගන්න. අපි මොකද දන්නේ ලියලා තියන්නේ ඊළඟට? බැක්ටීරියා ගාවට දිලීර්. දීලීර. දෙක දාලා ලියන්න දෙක එහෙනම්. එක බැක්ටීරියා දෙක දිලීර. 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 වරහන් ඇතුලේ තව ලියනවා නම් පුස්. දිලීර කියන්නේ පුස්.
දිලීර. මේ බලන්නකො දිලීර. මේ මොනවද මේ? මොනවද මේ? හතු හාතු. බිම්මල්. දිලීරයක් මේ පුස්. බිම්මල්. දැන් කියන්නේ යන්නේ බිම්මල් වර්ග ගැන. දිලීර කියන්නේ පුස් එහෙම නැත්නම් බිම්මල් වර්ග. අපි පොත ලස්සන වෙන්නත් එක්ක රූපයක් අදිනවා බිම්මලක්. බිම්මල් ලස්සන જાතියක් නේ. අනාව දියන. හරි. ඊට පස්සේ මෙතනින් ඕම අර පොළොවට සම්බන්ධ කෑල්ල වෙනම තියෙන. වටේටම මේ ඉරි තියෙන. තියෙනවා මේ විතරක් නෙවෙයි තව ඒවා තියෙනවා. පොල්කට වල තව જાතියක් තියෙනවා. ටීචෝක අඳින්නද? ඔව් ඇඳගන්න. දෙනවා. පුස්කන පොල්කට වල තාපින්මල සිම්පස්සේ සුමානය දෙකක් යනකොට මියගිලා පැත්තේ නම් අඩු ඇති හැබැයි.
මොනවද මේ දිලීර කියන්නේ පුස් ගිය සතියේ විතර ගාපු පොල් කටුවක් ගිය සතියේ විතර පොල් ගාපු පොල් කටුවක් අරගෙන බලන්න මේකේ චූටියට පුළුම් පුළුම් වගේ කෙඳි කෙඳි වගේ පුස් ඇදිලා තියෙනවා එතකොට අන්න ඒව තමයි දිලීර එහෙම නැත්නම් ලොකුවට තියනවා වැලි බිම්මල් කියයි පිටර බිම්මල් කියයි තව විකුණන පැකට් තියෙනවා බිම්මල් පැකට් බිම්මල් පැකට් වල තියෙන බිම්මල් කාලා තියෙනවා ඒවට කියනවා මුතුබෙලි බිම්මල් කියනවා ඇගරිකස් කියනවා ඒ විදිහ තියෙනවා බිම්මල් එක එක જાති එතන මේගොල්ලෝ මේ කට්ට ආවුවේ නෙවෙයි හැදෙන්නේ කොහෙද හැදෙන්නේ තෙතමනේ තියෙන්න ඕන තෙතමනේ සහිත තෙමිලන තමයි මේගොල්ලෝ ගොඩක් කලාවට හැදෙන්නේ එතකොට ඒක සෛලිකයුන් ඉන්න බහුසෛලිකයුන් ඉන්න මේවා ඉතින් ඇහැට හොඳට පේනවා ලොකු බිම්මල් වර්ග තියෙනවා මේ වගේ ලොකු බිම්මල් මම දැකලා තියෙනවා මේ ශුද්ධ ජීවිය කිව්වට හොඳට ඇහැට පේන අපරාධ කියන්නේ එහෙනම් ලියාගමු ඔතෙන්ට තෙතමනය සහිත උපස්තර මත උපස්තරයක් කියලා කියන්නේ ලීයක් බිත්තියක් ලෑල්ලක් තෙතමනය සහිත උපස්තර මත වැඩෙන ශුද්ධ ජීවි කාණ්ඩය කී මේගොල්ලෝ කොහොමද මේ තම වර්ගයා බෝ කරන්නේ මෙන්න මේවා ලකුණු කරගන්න බීජාණු කියලා මේ 60ට ලකුණු කරපුවා බීජාණු මේ වගේ මෙන්න මේ අස්සවල් වල හැදෙනවා බීජාණු මේ පෙටි වගේ තියෙන එකේ අස්සේ තියෙනවා බීජාණු බීජාණු මගින් තම වර්ගයා බෝ කරයි. බීජාණු මගින් තම වර්ගයා බෝ කරයි. එක දාලා ලියාගම රෝම ඉලක්කම් එක මේගොල්ලන්ගෙන් ඇති වැඩි එක දාලා ලියාගම රෝම ඉලක්කම් එක සමහර දිලීර ආහාර වශයෙන් යොදා ගන්න. සමහර දිලීර ආහාර වශයෙන් යොදා ගන්න.
කියන්න කන බිම්මල් જાති. එතෙන්නම ලියා ගන්න මේවායේ ප්‍රෝටීන අඩංගු වේ. සමහර බිම්මල් ආහාර වශයෙන් යොදා ගනින්. මේවායේ ප්‍රෝටීන. ප්‍රෝටීන කියන්නේ මස් මාළු කිරි බිත්තර වල තියෙන පෝෂ්‍ය පදාර්ථ. මේවායේ ප්‍රෝටීන අඩංගු වේ. කියන්න කන බිම්මල් જાති. මොනවද කන බිම්මල් જાතියක් කිය? වියන් විරන්නෑ කියන්න ඔයගොල්ලෝ පැත්තේ හරියට හැදෙනවා ඇස්සට. කන බිම්මල් જાතියක් වියන්ගේව කාලක් තියෙනවා. ලියා ගන්න උදාහරණ. පිදුරු බිම්මල්. පිදුරු බිම්මල්. පිදුරු බිම්මල් නම් කොහෙද හැදෙන්නේ? පිදුරු ගොඩවල් පිදුරු ගොඩවල් වල වියන්ගේ දැකලා තියෙනවද? නෑ ටීචර්. දැන් ගොයන් කපලි වෙලා පිදුරු දා තියෙනවනේ. පිදුරු ගොඩවල් වල පිදුරු ගොඩවල් දිරනවා වැස්සක් එහෙම ගියාම හැදෙනවා බිම්මල් జాතියක්. ඒවට කියන්නේ පිදුරු බිම්මල් කියලා. ඒව කන ඔය කුකුල් මස් වගේ ඒ වගේ ඒවා තමයි උයන්නේ. එහෙම උයලා කන පිදුරු බිම්මල්. එතකොට තව జాතියක් තියෙනවා වෙළඳ පොලේ පැකට් කරලා විකුණන්න තියෙන එළවලු කඩවල වල තියෙන එළවලුත් එක්කම බිම්මල් පැකට්. ඒ බිම්මල් වර්ග එක එක නම් තියෙනවා හැබැයි. ඒ නිසා ලියා ගන්න මුතු බෙලි බිම්මල්. ඒ පැකට් එකේ හැබැයි සමහර ඒවා නම ගහලා තියෙනවා. මුතු බෙලි බිම්මල්. සමහර බිම්මල් පැකට් වල මම දැකලා තියෙනවා ගහලා තියෙනවා මුතු බෙලි බිම්මල්. තව જાතියක් තමයි ඇගරිකස්. ඇගරිකස් බිම්මල්. ඔන්න අපි ඉතින් ශුද්‍ර ජීවීන් උයලක් කෑවා. ඒ නිසා අපි දෙක දානවා. එක ආහාර වශයෙන් යොදාගෙන ඉන්නේ දෙක. බේකරි නිෂ්පාදනවලදී බේකරි නිෂ්පාදනවලදී බේකරි නිෂ්පාදනවලදී පිටි පිපීමට යොදා ගනි. බේකරි නිෂ්පාදනවලදී පිටි පිපීමට යොදා ගනි. මොනවද බේකරි නිෂ්පාදන? මොනවද බේකරි නිෂ්පාදන? පාන් බානි මොනවද බේකරි නිෂ්පාදන කියන්නේ? චූම් පාන් එක යන්නේ. චූම් පාන් එක යන්නේව තියෙනව නේද? අන්න ඒව බේකරි නිෂ්පාදන. එතකොට මේ පිටි වලින් හදන ඒ වගේ පිටි පිපෙන්න දානවා දිලීරයක් කියනවද නම? ඊස්ට් ඊස්ට්. අන්න කිතුමේ. ඊස්ට් කියන්නේ දිලීරයක්. පිටි පිපෙන්න දාන්නේ අම්මලා දාන ඔය තෝසේ හදනකොට. අය මොනවද හදනකොට දාන්නේ වණ්ඩු හදනකොට දානවා. ගෙදර ආප්පා හදනවා නම් දානවා ඊස්ට් දානවා. මේක දිලීරයක්. පිටි පිපෙන්න තමයි මේ
දිලීරේ දාන්න. එතකොට බේකන් නිෂ්පාදනවලදී පිටිපිපීමට යොදාගෙන උදාහරණය ලියන්න. යීස්ට් කියලා. දාන්න යීස්ට්. යීස්ට් අක්කෝ බලන්න. මම මෙතනින් ලියනවා. යීස්ට්. YTN. නම් තියෙන ඉංග්‍රීසි. යීස්ට් එක නිසා යීස්ට් එහෙම නෙවෙයි. යීස්ට්. ඊළඟ එක. ඒක නම් ඉතින් ප්‍රයෝජනයක් නම් නෙවෙයි. ඊළඟ එක. නැතම් ප්‍රයෝජනත් එක ලියලා. ඊළඟ ලියා ගන්න. ඖෂධ නිපදවීමට යොදා ගන්න. ඖෂධ කියන්නේ බෙහෙත්නේ. ඖෂධ නිපදවීමට යොදා ගන්න. බෙහෙත් ಜಾති හදන්න ගන්නවා. කියනවාද නමක්? අතේ ටිකක් කියා දෙන්න. මොනවාද? මොනවද හදන බෙහෙත? උදාහරණ මොනවද? පෙනිසිලින්. පෙනිසිලින් කියන්නේ දිලීරයක්. ඒකෙන් ගන්න බෙහෙත පෙනිසිලින්. පෙනිසිලින් තුවාල බෙහෙතක් විදිහට පාවිච්චි කරනවා. එතකොට අපි කිව්වා ආහාර වශයෙන් ගන්නවා හොඳයි රහයි ගුණයි ප්‍රෝටීන් තියෙනවා. බේකරි නිෂ්පාදන වල පාන් පිටි පිපෙන්න දානවා 2යි. ඖෂධ නිපදවන්න ගන්නවා ඊස් 3යි. 4. මිනිසාට රෝග සාදයි. මිනිසාට රෝග සාදයි. මොකක්ද හදන ලෙඩේ කියනවාද? මොනවද? අලුහං. අලුහං කියන්නේ හැමේ හැදෙන දිලීරයක්. පුස් ළමයින්ව පුස් කාලා. අලුහං කියන්නේ හැමේ හැදෙන දිලීරයක්. ඒ නිසා ලියා ගන්න මිනිසාට රෝග සාදයි. උදාහරණ අලුහං. තව ලෙඩක් තියෙනවා දත කියලා. මේ දතත් මොනවද? පුස් දතත් දිලීරයක්. ඒ නිසා අලුහං අනිත් જાතිය දද. ටීචර් Yeah. ඉස්සොරි හදන්න දිලීර වලින්ද? ඉස්සරි බැක්ටීරියා. දිලීරන. ඊළඟ දැන් අපි කතා කරන්නේ අහිතකර ප්‍රයෝජන අහිතකර ඒවා. අහිතකර. මොකද වෙන්නේ ගවුම කමිසේ හරියට වේලුන් නැතොත් අද ඇඳපු ඇඳුම හෙට හොද ගන්න බැරි වෙනවා. අනිද්දා හොදන්න හිටියොත් මොකද වෙන්නේ?
මොන පුස්ද? කළු පුස්. කාලු පුස්. අඳින්න පුළුවන්ද ඉස්කෝලේ? බෑ. බෑ. ඒකත් අපේ වෙලාවේ කියන්නේ බලන්නකෝ. මේ පුස් එක මොන පාටද? සුදු මේ පාට. පුස් එක මොන පාටද? සුදු පාට. සුදු ඇඳුමේ. සුදු ඇඳුමේ හැදියාන්කො සුදු පාට පුස් જાතියක්. එහෙනම් පේන්නේ නෑනේ. අයියෝ. ඒකේ හැදෙන්නේ මොන පුස්ද? ඒකේ හැදෙන්නේ කළු පාට පුස්. ඉතින් ගවුම ඉවරයි. ෂර්ට් එක ඉවරයි. සුදු පාට පුස් જાතියක් අතරන පොඩි ෂේප් එකක් දාගන්න දෙන්න. දැන් ලේසිද කියන්නේ සුදු ගවුමක් මාගන්න. අවශ්‍යයක් මාගන්න. එතකොට මේවා අජීව පෘෂ්ඨ මත හැදිලා අජීව පෘෂ්ඨ කිව්වේ සුදු රෙදි අජීවයි. සුදු රෙදි වල ඉතින් ඉතින් කොයි එකෙත් හැදෙනවා. සුදු එකේ විශේෂයෙන් පේනවා ඒක සුදු හින්දා. නැත්තම් ඇඳුම් වල ඇඳුම් වල හැදිලා තියෙන පුස් නෙවෙයිද කියන්නකෝ. ඇඳුම අයින් කරන්න මේ පුස් හැදිලා හින්දා මොන තරම් අපිට පාඩු කරනවද බලන්න. හරි. ඊළඟ එක ලියාගමු. අජීව පෘෂ්ඨ මත වර්ධනය වේ. අජීව පෘෂ්ඨ මත අජීවයි කියන්නේ පණ නෑ. අජීව පෘෂ්ඨ මත වර්ධනය වේ. උදාහරණ කළුපුස්. ලිවද උදාහරණ කළුපුස් අජීව පෘෂ්ඨ මත වර්ධනය වේ. ඊළඟට අපි මොනවද දන්නේ ලියලා තියෙන්නේ. අර ඕඩර් එක. එහෙනම් එක බැක්ටීරියා, දෙක දිලීර, තුන ප්‍රොටෝසෝවා. එක බැක්ටීරියා, දෙක දිලීර, තුන ප්‍රොටෝසෝවා. ලියාගන්න එනම් ප්‍රොටෝසෝවා කිය. ප්‍රොටෝසෝවා. ක්ෂුද්‍රජීවී කාණ්ඩය තුන්වෙනි. එක බැක්ටීරියා, දෙක දිලීර, තුන ප්‍රොටෝසෝවා. ඔක්කොම පහයිනේ. තුන ප්‍රොටෝසෝවා. කියන ප්‍රොටෝසෝවාගේ නමක් ඇමීබ, ඇමීබා, තව එකෙක් පැරමීසියම්, පැරමීසියම් කිතුමී, තව එකෙක් කොලීන, අඳගන්න තුන්දෙනාම නම් බලන්න ඔක්කොම කියලා.
නම් මොනවද? හරි ටීචර්. හරි. ඇමීබා පැරමීසියම් යුග්ලිනා. ඇමීබාගේ සංචරණ අවයවය මොනවද? ඇමීබා එහාට මෙහාට යන්නේ කොහමද? මේ වගේ. මොනවද ඒවට කියන්නේ? පේශීමය පාත් ව්‍යාජ මේ කෙඳි වලින් තමයි පැරමීසියම් එහාට මෙහාට යන්නේ. ඒවට මොනවද කියන්නේ? පක්ෂ්ම. උසාවි දෙත කතා කරන්න ඇවිල්ලා මල්ලිද? දැන් ඉවරද අරගෙන? ඔව් ටීචර්. එතකොට මොනවද සංචරණය අවයව ඇමීබා ව්‍යාජපාද? පැරමීසියම් පාක්ෂ්ම දලබෝල වගේ වටේ බුව තියෙනවා. යුග්ලිනාට කෙන්දක් තියෙනවා කරපොත්තක තියෙන එක. දෙකක් තියෙනවා කරපොත්තක. ඒ වගේ එකක් තියෙනවා කශිකාවක්. මේගොල්ලෝ ඔක්කොම කොහෙද ඉන්නේ වතුරේ? මේගොල්ලෝ ඔක්කොම ජලයේ ජීවත් වෙන්නේ. ඒකට සංචරණය කරන්නේ ඇමීබා නම් ව්‍යාජපාද, පැරමීසියම් නම් පක්ෂ්ම, යුග්ලිනා නම් කශිකාවෙන් එහාට මෙහාට මේකෙන්ද ගස එහාට මෙහාට යනවා. හරි. එහෙනම් ලියාගමු. මෝන් ජලජ පරිසරවලද ජීවී දේහ තුලද ජලජ පරිසරවලද ජීවී දේහ තුලද දක්නට ලැබේ. මිනිසාට රෝග සාධක. ඔක්කොම ඉන්නේ අපිට ලෙඩ හදන්නව තමයි නේද? දැන් කතා කරපු හැම කාණ්ඩයක්ම ලෙඩ හැදුවනේ. මිනිසාට රෝග සාධක. දැන් බලන්න මොනවද හදන ලෙඩ කියලා. පහලට දාන්න රෝම ඉලක්කම් 1.
රෝම ඉලක්කම් 1 ඇමීබා අතිසාරය ඇමීබා අතිසාරය මොකාගෙන්ද හැදෙනවද ඉරි කැලක් ගහලා ලියන්න ඇමීබා අතිසාරය ඇමීබාගේ ඊළඟට තව අපි කතා නොකරපු මේ රූප ඇඳලා නැති උන් ඉන්නවා උන්ගෙනුත් ලෙඩ හැදෙනවා ඊළඟ එක ලියන්න මැලේරියාව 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 දැන් ලංකාවේ තියනවද නෑ. නෑ මැලේරියාව දැන් ලංකාවේ නෑ ලෝක සෞඛ්‍ය සංවිධානය කියලා තිනවා 2016න් පස්සේ ලංකාව මැලේරියාවෙන් තොර රටක් කියලා. මැලේරියාව නැහැ. කොච්චර හොඳයිද? මට මතකයි අපි පොඩි කාලේ මිනිස්සුන්ට හරියට මැලේරියාව. මේම ටවල් මේම ඔළුවේ දාගෙන සීතලේ මේම වෙවුල මැලේරියාව උණ හැදිලා යනවා බෙහෙත් දෙන්න. හරියට හැදිච්ච ලෙඩක් තමයි මැලේරියාව. එතන මැලේරියාව හැදෙන්නේ ප්‍රොටෝසෝවාවෙක්ගෙන්. මැලේරියාව. ඒකගේ නම ප්‍රොටෝසෝවාගේ නම. මොකද්ද මැලේරියාව හදන? මැලේරියාව හදන ප්‍රොටෝසෝවාගේ නම. ලෙඩේ නම් මැලේරියාව. ප්ලාස්මෝඩියම් ප්‍රොටෝසෝවාගේ නම ප්ලාස්මෝඩියම්. ප්ලාස්මෝඩියම් තමයි මැලේරියාව හදන්නේ. හරි. ප්ලාස්මෝඩියම්. ඊළඟ ලෙඩේ ලීෂ්මානියාව. ඒක හැදෙන්නේ වැඩි මැස්සගේ. ලීෂ්මානියා බලන් පොතේ ෆොටෝ එකක් දාලා තිබුණා. අච්චුපොත් තියන අය බලන්න ලීෂ්මානියා පොතේ ෆොටෝ තිබ්බනේ. පිටු අංක 11 මේ කියවන්න පුළුවන් කියවන්න. මේ අතේ මෙතන මේ තුවාල වෙලා තියෙන්නේ. අන්න ඒ තමයි ලීෂ්මානියා. අච්චුපොතේ පිටු අංක 11. 11 දාලා තියෙනවා ලීෂ්මානියා. එතකොට ඔය ඇති ඊළඟ කාණ්ඩය මොකද? හතර LB LG. එක බැක්ටීරියා, දෙක දිලීර, තුන ප්‍රොටෝසෝවා, හතර LG. එතකොට අපි මේ කතා කරන ශුද්‍රජීවී කාණ්ඩ පහෙන්ම හරිත අප්‍රදාඩංගු එකම ශුද්‍රජීවී කාණ්ඩය.
ඒ නිසා මේගොල්ලන්ට ආහාර නිෂ්පාදනය කරගන්න පුළුවන්. ඇල්ගි කියන්නේ ශාකවල ඉතාම දුර්වල අවස්ථාව. ගෙදර බිත්තිය මුල්ල දවස් දෙකක් තෙමුණා නම් බිත්තිය කොළ පාට වෙනවා. ගස් මුකුත් නැහැ හැදිලා බිත්තිය කොළ පාට වෙනවා. අන්න ඒ තමයි ඇල්ගි. ඕගොල්ලන්ගේ මාළු ටැංකියේ වතුර ටික දවසක් යනකොට කොළ පාට වෙනවා අස්නකර. අන්න ඇල්ගි. ජලාශවල ජලය කොළ පාට වෙනවා. අන්න ඇල්ගි. පොණ්ඩ එකේ වතුර කොළ පාට වෙනවා. අන්න ඇල්ගි. එතකොට මේවට මේ කඳන් මුල් පත්‍ර ගෙඩි හැදෙන්නේ මල් පිපෙන්නේ නැහැ. නමුත් හරිත ප්‍රදාඩංගු ඉතාම දුර්වල ශාක වර්ගය තමයි ඇල්ගි කියලා කියන්නේ. ප්‍රොටෝසෝවා මේ ක්ෂුද්‍ර ජීවීන්ගෙන් ටීචර් ඒවා ප්‍රභා සංශ්ලේෂණය කරනවද? උනේ කොළ පාටනේ හරිත අපද තියෙනවා. ප්‍රභා සංශ්ලේෂණය කරන එකම ජීවී කාණ්ඩය ක්ෂුද්‍ර ජීවීන්ගෙන් ඇල්ගි. හරි. එහෙනම් ලියාගමු. ප්‍රභා සංශ්ලේෂණය සිදු කරන එකම ක්ෂුද්‍ර ජීවී කාණ්ඩය ප්‍රභා සංශ්ලේෂණය සිදු කරන එකම ක්ෂුද්‍ර ජීවී කාණ්ඩය ඇල්ගි වේ. ජලාශ පොකුණු ආදී ජලාශ පොකුණු ආදී ජලය කොළ පැහැවීමට හේතුව ඇල්ගි. දැන් ඔයගොල්ලෝ ගඟේ නාන්න යනවා නම් ඇලේ දොලේ ගඟේ නාන්න යනවා නම් ගඟේ ගිහිල්ලා මෙහෙම වතුර ටිකක් අරන් බලන්න. ඒ වගේ කොළ පාට කුඩු තියෙනවා. ඔයගොල්ලෝ මෙච්චර කල් ඒවා දැක්කේ නෑ. දැන් බලන්නකෝ මේ වතුර දෝතක් අරන් බලන්න කොළ පාට කුඩු තියෙනවා. කොළ පාට කුඩු මොනවද මේ? ඇල්ගි. කොළ පාට කුඩු තියෙන්නේ ඇල්ගි. එතකොට උදාහරණ ගත්තොත් ඇල්ගි වල රූපයක් අඳිමු බලන්න. මොකක්ද ඇල්ගි වල රූපේ? මේ කලිනුත් මොකද දන්නවා? මොකද? ක්ලැමිඩෝමොනාස්. කොළ පාට හරිත ලවයක් තියෙනවා ඒ ඇල්ගි. එතන මේ මෙයාගේ හරිත ලවය ඒ නිසා ප්‍රභා සංශ්ලේෂණය කරගන්න පුළුවන්. මෙයාගේ නම ලිව්වොත් ක්ලැමිඩෝමොනාස් ඇල්ගි. අඳගන්න බලන්න ක්ලැමිඩෝමොනාස්.
හරි ටීචර්. දැන් මේ වතුරේ ඉන්නේ වතුර කොළ පාට නේ හරිතලාවයක් තියෙනවනේ. ඒක. තව එක්කෙනෙක් බලන්න. ක්ලැමිඩෝමනාස් හරි මේ ඇල්ගී වලට උදාහරණයක්. වතුර කොළ පාට වෙන්නේ ඉතින් මේගොල්ලෝ ඉන්නේ හින්දා. තව උදාහරණයක් බලමු. කිසිම හැඩයක් නැහැ මේ බලන්නකො. මේ කොළ පාටයි මේ හරිත ප්‍රතිය. මේවට කියනවා ඩයටම් කියලා. ඩයටම්වත් ඇවිල්ලා මොනවද? ඇල්ගී. එතන ගන්න ඩයටමියකුත් කොළ පාටින් අදින්නේ හරිත ලව තියෙන නිසා. ඩයටම ඉතින් එක එක හැඩ තියෙනවා. මම මේ එක හැඩයක් ඇන්නේ. මෙතන දාවක් ස්පයිරෝ ගයිරා මේ කොළ පාටින් එන්නේ හරිත ලවය. මැඩම් ඔය හැම එක්කෙනාටම මේ ප්‍රොපර් සංශ්ලේෂණය කරන්න පුළුවන්ද? ඇල්ගී කියන හැමෝටම ඒ කියන්නේ ඩයටම් වලට පුළුවන්, ක්ලැමිඩෝමනාස්ට පුළුවන්, ස්පයිරෝ ගයිරා. මේ ස්පයිරෝ ගයිරා ඕගොල්ලෝ දැකලා තියෙනවා. හරි? ඔය වතුර ගලාගෙන යන තැන් වල දැකලා තියෙන නිකන් කෙඳි වගේ જાතියක්. මෙහෙම අත දැම්මම ගන්න කොණ්ඩේ වගේ. කොළ පාට කෙඳි වගේ જાතියක්. DS7 වල වගේද? කොළ පාට නිකන් කොළ පාට කෙඳි වගේ. DS7 වගේ. කල්පනාවන්නේ අන්නේ ස්පයිරෝ ගයිරා. එතකොට සියලුම ඇල්ගී ප්‍රභා සංශ්ලේෂණය සිදු කරන මොකෝ හරිත අපද තියෙන හින්දා. එතකොට ජලාශවල මොන පාට ඇති කරනවද?
හරි ටීචර්. එතකොට මේ වතුරේ පාවෙන මං කියලා කුඩු කුඩු තියනවා කියලා. වතුරේ පාවෙන ඇල්ගී වලට කියන නම ප්ලවාංග. ප්ලවාංග. ශාක ප්ලවාංග. ශාක ප්ලවාංග කියන්නේ වතුරේ පාවෙන ඇල්ගී වලට. ඒකත් ලියාගමු. ජලයේ පාවෙන ඇල්ගී වර්ග ජලයේ පාවෙන ඇල්ගී වර්ග අකුරු බලලා ලියන්න ශාක ප්ලවාංග ලෙස හැඳින්වේ. ජලයේ පාවෙන ඇල්ගී වර්ග ශාක ප්ලවාංග ලෙස හැඳින්වේ. එතකොට අපි ඇල්ගී වෙනකන් ඉවර කරා. දැන් අපේ ජලාශය වල වතුර කොළ පාටනේ වෙන්නේ. කොළ පාට වෙන්නේ ඇල්ගී හැදෙන හින්දානේ. ඕගොල්ලෝ අහලා තියෙනවද රතු මුහුද කියලා එකක්? රතු මුහුද අහලා තියෙනවද? මේ රතු පාට වෙන්න හේතුව තමයි වතුරේ පාවෙනවා. වතුරේ පාවෙනවා රතු පාට ඇල්ගී වර්ගයක්. අපේ වතුර කොළ පාටයි අපේ තියෙන්නේ හරිත පද්ධතියේ කොළ පාට ඇල්ගීනේ. රතු මුහුදේ රතු පාට ඇල්ගී జాතියක් පාවි තියෙනවා. ඒක නිසා තමයි ඒකට රතු මුහුද කියන්නේ. හරි? ලියා ගන්න ඕනේ නෑ. ඉතින් නිකන් මතක තියාගන්න. රතු පාට ඇල්ගී වර්ගයක් පාවෙනවා. ඒකයි රතු මුහුද කියන්නේ. එතකොට අපි ඉවර කරා බැක්ටීරියා දිලීර ප්‍රොටෝසෝවා ඇල්ගී ඉවර කරා වෛරස් ඉතුරු වුණා. ලියා ගන්න හෝම්වර්ක් ප්‍රශ්න දෙකක්. එක ක්ෂුද්‍රජීවී කාණ්ඩ පහ නම් කරන්න. කියන්න. හයක් කියලා දෙකද යන්න. ආහාරයට ගන්න දිලීර වර්ග දෙකක් නම් කරන්න. තුන බැක්ටීරියාවන් මගින් සෑදෙන රෝග පහක් නම් කරන්න. එහෙනම් ආයෙ ලබන සෙනසුරාදා හවස 6ට ප්‍රශ්න අහනවද මොනවා හරි?
No, teacher. Thank you, teacher. Go on. I want teacher. I want teacher. Teacher. Good night, teacher. Good night, teacher.